බදු ක්‍රමය සරල කිරීමට අදාළව අපි මෙතෙන්දී ගේනවා අලුත් තව නව සංශෝධන වගයක්. එතන ඒ සංශෝධන වලිනුත් කරන්නේ මේ අපේ බදු පරිපාලනයට නවීන තාක්ෂණය බද්ධ කර ගැනීමට අවශ්‍ය ක්‍රියා කටයුතු කරන්න අවශ්‍ය සංශෝධන තමයි ගේන්නේ. එතකොට මේක යටතේදී සියලුම අපි බලාපොරොත්තු වෙනවා මේ වැට් බදු ගෙවන සියලුම දෙනාට පොයින්ට් ඔෆ් සේල් මැෂින් එකක් ලබාලා දීලා, එහෙම නැත්නම් ඊ ඉන්වොයිසිං පද්ධතියකට සම්බන්ධ කරලා ඔවුන්ගේ සියලුම ගනුදෙනු ස්වයංක්‍රීයකරණය කරන්න, ඔටෝමේට් කරන්න. ඉතින් ඒක ඇතුළේදී ඒ බදු ගෙවන්නන්ට Tamanට ඉතාමත් සරල බදු වාර්තාවක් දෙන්න ඕන. දැන්ට වැට් බදු වාර්තාව දෙන්න ගොඩක් කරදර වෙන්න ඕන. වෙනම ඇකවුන්ටන්ට් කෙනෙක් තියාගන්න ඕන, වෙනම සේවක පිරිසක් තියාගන්න ඕන. ඉතින් මේ අපි මෙන්න මේ කරන ගේන යෝජනාවලදී කරන සංශෝධන ඇතුළේදී Tamanගේ වැට් බදු වාර්තාව ස්වයංක්‍රීයවම දෙපාර්තමේන්තුව වෙත ලබා දීමේ හැකියාව ලැබෙනවා. යම් බදු ගෙවන්නන්ට Tamanට ගන්න තියෙන ආපසු ගෙවීමක් ඉතාමත් කඩිනමින් ලබා ගන්න පුළුවන්. විශේෂ තහවුරු කිරීම් කිසිවක් අවශ්‍ය වෙන්නේ නැහැ. බදු පරිපාලනය වඩාත් කාර්යක්ෂම වෙනවා. ඉතින් මෙන්න මේ වගේ කරුණු කාරණා රාශියක් මෙන්න මේ අපි ගේන මේ සංශෝධන ඇතුලේ සිද්ධ වෙනවා. මේ පොස් මැෂින් ලබා දීමට අදාළව මේ වෙනකොටත් නියම ව්‍යාපෘතියක් විදිහට ඉතාමත් සාර්ථකව ක්‍රියාත්මක වෙමින් පවතිනවා. අපි බලාපොරොත්තුව තමයි ඉතාමත් කඩිනමින් මේක ක්‍රියාත්මක කිරීම.